Hai puan, dua putih, walau ada tapi YouTube channel lekra sangat yang pelikan nama. Itu dua putih ada api kata kerana ni hatta wasir sejarah sepele putih dengan ini padam. Apa yang kita cuma saja baru kian padam ni pasal ni kotor sama maya tapi kata kerana ni. Itu dua putih api. Nama padam ini kotor semala waktu nyukta kata kerana tiada ogol tapi YouTube channel lekra kita Etika pelajaran na poluang apa YouTube channel lagi dia ni, our history class itu school sudah masuk ke dalam golongan deh, negatif ke dalam golongan deh, seniye ta ada alaga, apa pahugie video sticker, pelajaran na poluang, muka deh high, bela itu khawas rata kuai, bahasa pada malam awaran ini sa, balne karena ini sa golongan poluang, golongan deh seniye ta ada alaga, video sticker pelajaran, itu dua putih na. Ogol apa YouTube channel itu tam subscribe kalian atau subscribe kalian di kita bersambung dengannya. Ewa dia metama ogol longgi alu angge aturat, mereka beda hari ini amatuk kalian nepa. Ehna, apa pelamu? Ada deveni pada me, nu pasalnya kota segera mangka kata keran dengannya. Mahaparakram Bahu rajatuma. Mahaparakram Bahu rajatuma duwe pute, raja kang keranne polon naru raja daniel mau keragam. Tepat Mahavijaya Bahu rajatuma agen passe, memeni sesetengah kali kekudia tetamai. Mahaparakram Bahu rajatuma aga salakan. Mahaparakram Bahu rajatuma yano bedi tibu Lankawa eksesat kerme, rata diunu te wisal mehwara kitukar. Nenek sama tuh nih raja kene kudia tetamai, sejarahnya sederhan banget. Mereka paling ini Vijaya Bahu raja tuh mah guru nengku desa paling eksatta aja dua putih. Mereka raja tuh mah agi marane inpasse bindeveti makda lakena. Ini bindeveti makda laki mah tekad dua putih. Mereka Vijaya Bahu raja juga abahwe inpasu. Mereka tuh kalingga wanshet hitwat pirususaha, pande wanshike ante hitwat taya adre raja ulupuai pilibandwe. Ketuma, hati minum. Mereka tu mana sah dua putih, ikna aje kedua, istawar balaya kuda naga agarnya, ambeven nenah. Ehi, prati balaya kudi hari muka deven. Agerat, daki na deshi, rubuno wasil, potas tuna kete, pedenah. Metni liya agarnya, jepahu raja tu magem passe, namira. Langka potas tuna kete pedila sama palna kete itu kini. Kita perdana paralel madrasahnya tu nak tienna, nuade perdana paralel madrasahnya tu negi kela, rajarata, dakina deshe, puhuno, rajarata, dakina deshe, puhuno masih, kotas tu nak kita bedila tienna. Kita bebagai pasubima tiad di samai, berparakram bahu kumar ya ge, upeta siduwe. Berparakram bahu, raja tu mage, me datang kumar ya ge upeta siduwe ni meveni. Pia kula pasubima pavitiyadi. Tepat api kena wa parakram bahu ke pia parakram bahu ke pia wenne memita kumariye ke putek kuna mana abaran. Tepat pia mana abaran mawa ratnavali kumari. Meteni liyagan parakram bahu rajituma age pia palaveni mana abaran mawa ratnavali kumari. Mawa ratnavali kumariye pia palaveni mana ber, seperti mana palaweni mana berane, dakina deshe palakya wasye, dadi gama pradeshe setiadi, parakram bahu kumar ya ge, me utpatiya setiwena, palamuane mana berane dakina deshe palakya wasye, inno kota me dadi gama pradeshe setiadi, parakram bahu kumar ya ge, utpatiya setiwena, bukota parakram bahu rajuge utpatiya setiwena kohide, me dadi gama pradeshe, ikat liyagan. Mereka juga memperdaya tamai parakram bahu rajin tumage utpatiya situve. Tetapi dua putih mereka juga memperdaya mulu keragene, pun parakram bahu rajin tumage utpatiya situve. Orang itu pun itu ni istana yang kita lompat. Mereka juga memperdaya hehe. Suhdi kerana cahitte dikerahatte. Ida parakram bahu kumar ya ge upang istana. Tetapi mereka liyagan upang istana hadrat juga mereka juga memperdaya hehe. Suhdi kerana cahitte. Tetapi mereka juga memperdaya kianne suhdi kerana cahitte ya kianne. Ekap dua putih, ekah sakahan keragam. Jadi memang palawanu parakram bahu kumar ya ke lama kali mana piamiena. Niagi ada pasang kedewenne. Mawar mekitsiri meganam sulupia. Karena deweni kene kawiha wibaha keragam. Nama mekitsiri meganam sulupia samagatamai wibaha wenne. Kitsiri meganam sulupia samagatamai wibaha wenne nevada. Ini wibaha unat passe. Sulupia ya tapi, namun
Mohu Parakram Bahu Kumaraya Anagata Raja Urumakaravayaku Bævin Ohuta Adhyapane Labadima Sandaha Sulupiya Unandu Wenawa. Dan Parakram Bahu Kumaraya Anagata Raja Urumakaravayakne. Inne e nisa Rajakama Labadimata Avashya Pasubima. Naththam Rajakama Labadimata Avashya Adhyapane Laba dene me sulupiya unandu wenawa. Ekor kumarut bahu asave me bahasawa dunu shilpa etum hasirawima kiyana vishayan hadarala thiyena ekak. Kumarayat ewa asaven Parakram Bahu Kumaraya me vishayan asaven igena gannawa. Ekor me Parakram Bahu Kumarayage sulupiyawu Kissirimega dakkhina deshe palakaya vidiyata kadeyutu karana thiyena. Me Parakram Bahu Kumarayage Mesulupia, dakkhina deshe palakaya vashayen katayutu karana. Kissirimewage abahawen passe Parakram Bahu Kumarayata me pradeshe balaya kriyaatmaka karanna hakiyawa labena. E kiyanne dan Kissirimega ge me Sulupiyane Sulupiya Kissirimega dakkhina deshe palakaya vashayen katayutu karana. Ekaṭa Kissirimegage abahawen passe e pradesha Parakram Bahu Kumarayata palanaya karanna Rambale laba ganne hakiyawa labenawa. Etuma visin dakkhina deshe Parakrama Puraya. Dakkhina deshe Parakrama Puraya yanuwen alut nagarayak idi karanawa. Dakkhina deshe Parakrama Puraya namin alut nagarayak idi karanawa. Eka vartamane Panduwas Nuwara lesa handunnana ema pradeshiye ekala idi kala godanangili natamuwa. Karena me wartamane Panduwas Nuwara lesa handunwana ema pradeshe ekala idikala godanagili natamun adiya dakinata labena. Ekaṭa me muku adishtanashili tanatteku Parakram Bahu Kumaraya dakkhina deshe palakayawa sitiyedi ema pradeshe aarthika vashayen samudhimat kirime vyaparaya dena. Ekaṭa me Parakram Bahu rajatuma dakkhina deshe palakayawa sitiyedi ema pradesha aarthika vashayen samudhimat kirime vyaparayak geniyana. Dan pradhana vashayen oy adhisthanashiliwa katayutu karana Parakram Bahu rajatuma dakkhina deshe me Parakrama Puraya namin nagarayak hadala meka vartamane handununa Panduwas Nuwara kiyana namin oda apita me hambala tiyana godanagili natamun walin e bawa dakinata labena. Ekaṭa me Parakram Bahu rajatuma adhisthanashili tanatteku widihata tamai katayutu karanne. Dakkhina deshe palakayawa sitiyedi ema pradesha aarthika vashayen samudhimat kirime vyaparaya gena yanawa me Parakram Bahu rajatuma. Hada ekaṭa me rajatuma yoda gannawa me ahasin wetena එක දිය බින්දක්වත් මහජන ප්‍රයෝජනයට නොගෙන නිකරුණේ මුහුදට ගලා යාමට ඉඩ දීම නුසුදුසු යන ආදර්ශ පාඨය පරාක්‍රම බාහු රජු මේ කටයුතු කරන්නේ. දැන් මෙතනින් සටහන් කරගන්න මේක තරුවක් දාලා මාක් කරගන්න මේක පාඩම් කරගන්න ඕනේ. මොකද මේක ඔයගොල්ලෝගේ විකට මහරන. මම කියන්නේ මේ අනිත් ඒවා පාඩම් කරන්න ඕනේ නෙවෙයි. මේ වාක්‍ය මේ විදිහට පාඩම් කරගන්න ඕනේ. හසින් වැටෙන එක දිය බින්දක්වත් මහජනයාගේ ප්‍රයෝජනයට නොකර නිකරුණේ මුහුදට ගලා යාමට ඉඩදීම නුසුදුසුය යන ආදර්ශ පාඨය අනුව තමයි මේ පරාක්‍රම බාහු රජතුමා මෙහිදී කටයුතු කරන්නේ. එතකොට පරාක්‍රම බාහු දක්ෂින දේශේ පාලකයාව සිටි අවදියේ පොළොන්නරුවේ සිටි වික්‍රම බාහු රජුගේ මරණයෙන් පස්සේ ඔහුගේ දෙවැනි පුත් ගජබාහු එහි බලයට පත් වෙනවා. එතකොට පරාක්‍රම බාහු දක්ෂින දේශයේ පාලකයාව සිටි අවදියේ පොළොන්නරුවේ සිටි වික්‍රම බාහු රජුගේ මරණයෙන් පස්සේ ඔහුගේ පුත් දෙවෙනි ගජබාහු බලයට පත් වෙනවා. ඒකත් මෙතනින් ලියා ගන්න. එතකොට දක්ෂින දේශයේ පාලකයා කවුද? පරාක්‍රම බාහු. ඊපස්සේ පොළොන්නරුවේ ඉන්නේ වික්‍රම බාහුගෙන් පස්සේ බලයට පත් වෙනවා දෙවෙනි ගජබාහු. කියලා ගන්න වික්‍රම බාහුගෙන් පස්සේ දෙවෙනි ගජබාහු. සේ රොහුණේ සිටි ශ්‍රී වල්ලභගෙන් මරණයෙන් පස්සේ දෙවෙනි මානාභන්. එතකොට ශ්‍රී රොහුණ කියලා ලිව්වා. රොහුණ කියලා ලිව්වා දෙවෙනි ශ්‍රී වල්ලභගෙන් පසු කවුද? දෙවෙනි මානාභරණ බලයට පත් වෙන. එතකොට පරාක්‍රම බාහු රජතුමා දක්ෂින දේශේ පාලකයා ඇසේ පොළොන්නරුවේ ඉන්නේ දෙවෙනි ගජබාහු. රොහුණේ ඉන්නේ දෙවෙනි මානාභරණ. ලේසි මතක තියාගන්න.
පරාක්‍රම බාහු දක්කින දේශයේ එතකොට රුහු මේ කොළොන්නර වෙන්නේ දෙවෙනි ගජබාහු නැත රජරට දෙවෙනි ගජබාහු එතකොට රුහුණේ ඉන්නේ දෙවන මානාබරණ අනතුරුව කොළොන්නරුවේ බලය ලබා ගැනීමට පරාක්‍රම බාහු දෙවෙනි ගජබාහු අතර හා දෙවෙනි මානාබරණ අතර සටනක් ඇති මොකද කරන්නේ පරාක්‍රම බාහු රජතුමාට උන් දක්වා කොළොන්නරුවන් මූලික රාජධානිය කොළොන්නරුවේ බලය ලබා ගන්න සටනක් ඇති වෙනවා මේ දෙවෙනි පරාක්‍රම ගජබාහු දෙවෙනි මානාබරණ අතර එහිදී පරාක්‍රම බාහු කුමාරයා හා දෙවන ගජබාහු අතර දෙවන මානාභරණයට විරුද්ධව යුසුමක් ඇති කරගෙන තියෙනවා. කොට එහිදී මේ දෙවෙනි පරාක්‍රම බාහු සහ මේ පරාක්‍රම බාහු කුමාරයාට සහ මේ පරාක්‍රම බාහු කුමාරයා දෙවෙනි ගජබාහු රජු හා දෙවෙනි මානාභරණයට එරෙහිව. ඒ කියන්නේ මේ පරාක්‍රම බාහු කුමාරයායි දෙවෙනි ගජබාහු කුමාරයායි මේ මාන දෙවෙනි මානාභරණ විරුද්ධව ගිවිසුමක් ඇති කරගන්නවා. එම ගිවිසුම අනුව එක් අයෙකුගෙන් පස්සේ අනෙක් කෙනාට රාජ්‍ය උරුම වෙන ආකාරයට තමයි මෙහිදී ප්‍රධාන වශයෙන් මෙයාලා කටයුතු කරන්නේ. පැහැදිලි නේද ඒ ටික? හරි. ඊට පස්සේ අපි බලමු දැන් මේ රජකම උරුම වෙනවනේ. මේ බව සඳහන් වෙලා තියෙනවා මේ ගිය පරාක්‍රම බාහු රජතුමායි මේ දෙවනි ගජබාහු රජතුමායි අතර ඇති වුණ ගිවිසුම සම්බන්ධව කුරුණෑගල දිස්ත්‍රික්කයේ සංගම විහාර ලිපියෙන් අපිට මේ සම්බන්ධව තොරතුරු හම්බවෙනවා. මේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මේ සංගම විහාර ලිපියෙන් අපිට මේ සම්බන්ධව තොරතුරු ලැබෙනවා. අපිට ගජබාහු රජු හා පරාක්‍රම බාහු රජු අතර ගිවිසුමෙන් පසුවද මේ මානාභරණ සිය සටහන් මේ සටන අතාරින්නේ නැහැ. මොකද මේ මානාභරණ රජතුමා ඒ සටන දිගටම ගෙනියන්න තමයි වැඩ කටයුතු සිද්ධ කරන්නේ. හරිද? එතකොට මේ සටන දිගටම ගෙනියන්න මෙව කරද්දි මේ ගජබාහු රජුගේ මරණයෙන් පසු දෙවැනි මානාභරණ පරාක්‍රම බාහු සමග සටනට පැමිණේ. එතකොට මේ ගජබාහු රජුගේ මරණයෙන් පස්සේ මේ දෙවැනි මානාභරණ පරාක්‍රම බාහු රජු සමග සටනට පැමිණෙනවා. එහිදී ඇති වූ සටන් වලින් දෙවන මානාභරණ පරාජයට පත්වලා රුහුණට පලා යනවා. මේක සටහන් කරගන්න. කොට දැන් දෙවේ ගජබාහු රජුයි මරණින් පසුව දෙවන මානාභරණ පරාක්‍රම බාහු සමග සටන් කරනවා. එහිදී මේ දෙවෙනි මානාභරණ පරාජයට පත්වලා රුහුණට පලා යනවා. මේ රුහුණට පලා ගියාට පස්සේ පොළොන්නරුවේ බලය පිහිටුවා ගැනීමට මේ පරාක්‍රම බාහු රජතුමාට හැකියාව ලැබෙන. එතකොට පොළොන්නරුවේ බලය පිහිටුවා ගැනීමට පරාක්‍රම බාහු රජතුමාට මෙහිදී හැකියාව ලැබෙනවා. දැන් නොබෝ කලකින් දෙවැනි මානාභරණ රුහුණේ මියගිය නමුත් රුහුණේදී මිය යන දෙවැනි මානාභරණ ටික කාලයේදී මුත් ඔහුගේ මව වූ සුගලා බිසව එම හමුදාවට නායකත්වය දෙමින් පරාක්‍රම බාහු රජුට එරෙහිව ඉදිරියට සටන මෙහෙයනවා. මොකද ටික කාලෙකින් මේ දෙවැනි මානාභරණ මිය ගියා. නමුත් ඔහුගේ මව වෙන්නේ සුගලා බිසව. මේ සුගලා බිසව හමුදාවට නායකත්වය දෙමින් පරාක්‍රම බාහු රජුට එරෙහිව සටන ඉදිරියට ගෙන යාමේ කටයුතු සිද්ධ කරනවා. අපට මේ අවධිය වෙන විට මෙන්නට රාජ්‍යරුමේ සංකේතයක් වශයෙන් සැලකුණු දළදාව හා පාත්‍රා ධාතු සුගලා බිසව අතට පත් වෙනවා. අපට මේ කාලයේදී රාජ්‍ය උරුමයට රජ කෙනෙක් වශයෙන් පිළිගන්න නම් දළදාව සහ පාත්‍රා ධාතුව රාජ්‍ය උරුමයේ වශයෙන් සංකේතයක් වශයෙන් තියෙනවා. අපට මේ දළදාව හා පාත්‍රා ධාතුව තියෙන්නේ මේ සුගලා බිසව ළඟ. හරිද? එකත් මාක් කරගන්න. ඒකට මේ සුගලා බිසව ළඟ මේ තියෙද්දි මේ පූජනීය වස්තු සමාභාරයේ සබා ගනිමින් සුගලා බිසව අඛණ්ඩව සටන් කළ නමුත් ඉතා සංවිධානාත්මක සටනක් ගෙන යමින් සුගලාව පරාජය කිරීමට පරාක්‍රම බාහු රජතුමා සමත් වෙනවා. මොකද කරන්නේ? සුගලා බිසව මේ පූජනීය වස්තු අතේ තියාගෙන අඛණ්ඩව සටන් කටයුතු කරනවා. ඊට පස්සේ මොකද පරාක්‍රම බාහු රජතුමා කරන්නේ? ඉතා සංවිධානාත්මක සටනක් ගෙන ගිහිල්ලා මේ සුගලා බිසව පරාජයට පත් කරන්න පරාක්‍රම බාහු රජතුමා විදී සමත් වෙනවා.
එතකොට මේ සමත්වීමත් එක්ක සුගලාභිසව පරාජය කිරීමෙන් පසුව පරාක්‍රම බාහුර රජතුමා මොකද වෙන්නේ බලන්න. දළදාවහ පාත්‍රා ධාතුව තමා භාරයට ගන්නවා ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ අනුව 1153 නැවත වරක් පළවෙනි පරාක්‍රම බාහු රජතුමා රටේ එක්සත් භාවය හා සමෘද්ධිමාවය පවත්වා ගනිමින් රටේ පාලකයා බවට පත් වෙන්න හැකියාව ලැබෙනවා. එතකොට මෙතනදී 1153 දී නැවත වරක් පළවෙනි පරාක්‍රම බාහු රජයට එක්සත් වී හා සමෘද්ධිමත් ශ්‍රී ලංකාව බිහි කරන්න පළවෙනි පරාක්‍රම බාහු රජතුමා සමත් වෙනවා. පැහැදිලිද දැන්? මම නැවත වතාවක් මේක මතක් කරගෙන යන්න නැවත ඔයගොල්ලන්ට බලන්න පුළුවන් පරාක්‍රම බාහු රජතුමා ගැන. හරි. අපි කතා කරා මහා පරාක්‍රම බාහු රජතුමා එක්සත් ධර්මයේ මේ රට සුවිශාල මෙහෙවරක් කරා. පළවෙනි විජය බාහු රජතුමාගෙන් පස්සේ මේ රජුගේ දේශපාලන තත්ත්වය නැත්නම් රටේ එක්සත්කම බිඳ වැටෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? කාලිංග වංශයට හිතවත් සහ මේ පාණ්ඩේ වංශිකයන් විසින් රාජ්‍ය උරුමේ සම්බන්ධ ගැටලු ඇති කරගන්නවා. ඒ නිසා ස්ථාවර බලයක් ගොඩනගා ගන්න කිසිම කෙනෙකුට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අනුව රජරට දක්ෂිණ දේශයේ රුහුණ වශයෙන් කොටස් තුනකට පාලන මධ්‍යස්ථාන තුනකට බෙදෙනවා කිව්වා. පරාක්‍රම බාහු රජතුමාගේ උපත සිද්ධ වෙන්නේ මෙවැනි පසුබිමක කාලයක. ඊට පරාක්‍රම බාහුගේ පියා මානාභරණ මව රත්නාවලී. පළවෙනි මානාභරණ පියා මව රත්නාවලී කියලා කිව්වා. ඊට පස්සේ මේ පරාක්‍රම බාහු රජතුමා මේ උපදින්නේ දැදිගම ප්‍රදේශයේ. ඒක නිසා මේ දැදිගම කොට විහෙරේවත් සුතිකර චෛත්‍ය විතරලා තියෙන පරාක්‍රම බාහු රජතුමා උපන් ස්ථානය මූලික කරගෙන. ඒ පරාක්‍රම බාහු රජතුමාගේ ළමා කාලයේදී පියා යන මිය යන නිසා මව කිසිරි මේක නම් සුරු පියා සමග හිතවත් වෙනවා. ඒ හිතවත් වීමත් එක්ක පරාක්‍රම බාහු කුමාරයාගේ පරාක්‍රම බාහු කුමාරයා අනාගත රාජ්‍ය උරුමකරුවෙකු බැවින් අධ්‍යාපනය ලබා දීමට සුළු පියා කටයුතු කරනවා. එතකොට භාෂාව දුනු ශිල්පය ඇතුම් හැසිරවීම යන විෂයන් උගන්වන්න මෙහිදී රජ කුමාරයා මේවා ආසාවෙන් ඉගෙන ගන්නවා. ඊළඟට පරාක්‍රම බාහු කුමාරයාගේ සුළු පියා වෙන්නේ කිසිරි මේඝ. දැන් දක්ෂිණ දේශීය පාලකයා වෙනවා. මේ කිසිරි මේඝගේ අභාවයෙන් පස්සේ පරාක්‍රම බාහු කුමාරයාට එම ප්‍රදේශයේ බලය ලබා ගන්න හැකියාව ලැබෙනවා. ඊට මේ දක්ෂිණ දේශයේ පරාක්‍රම පුරේ නමින් අලුත් නගරයක් ඉදි කරනවා. ඒ ඉදි කළ ඉවරලා වර්තමානයේ පඬුවස් නුවර නමින් හඳුන්වන්නේ එම ප්‍රදේශය. එතකොට මේ ප්‍රදේශයේ දැන්ට හම්බ වෙලා තියෙන නටමුන් ගොඩනැගිලි ආදීන් අපිට ඒ ගොඩනැගිලි ප්‍රවති බවට නැත්නම් මේ නුවර ගොඩනැගා තිබූ බවට සාධක පවතුනි. අපට බොහෝ අධිෂ්ඨානශීලීත්වයෙන් කටයුතු කරන මේ පරාක්‍රම බාහු කුමාරයා රට ආර්ථිකය සමෘද්ධිමත් කිරීමේ කටයුතු වල නියැල වෙනවා. ඒ අනුව අහසින් වැටෙන එක දිය බිඳක්වත් මහජන ප්‍රයෝජනයට නොගෙන නිතරමේ මුහුදට නොඇවිය යුතු යන ආදර්ශ පාඨය මුල් කරගෙන ආර්ථික කටයුතු සංවර්ධනය කෙරෙහි මෙතුමා කටයුතු කරනවා. පරාක්‍රම බාහු දක්ෂිණ දේශීය පාලකයා වූයේදී පොළොන්නරුවේ වෙන්නේ දෙවෙනි ගජ බාහු. එතකොට රුහුණේ වෙන්නේ දෙවෙනි මානාභරණ. එතකොට මේගොල්ලෝ අනතුරුව පරාක්‍රම මේ සටන් නැති වෙනවා. දෙවෙනි ගජබාහු හා දෙවෙනි මානාභරණ අතර සංගත කරන්නේ පරාක්‍රම බාහු කුමාරයා දෙවෙනි ගජබාහු අතර ගියුසුමක් ඇති වෙනවා. දෙවෙනි මානාභරණට විරුද්ධව මේ ගියුසුම සඳහන් වෙන්නේ එක් අයගෙන් පස්සේ අනෙක් කෙනාට රජකම හිමි වෙනවා කියලා. ඇස්සේ මේ ගියුසුමේ පිටපතක් අපිට හම්බලා තියෙනවා කුරුණෑගල දිස්ත්‍රික්කයේ සංගම විහාර ලිපියේ. සංගම විහාර භූමිය මේක සංගම විහාර ලිපියට විදියට හඳුන්වනවා. සේ පරාක්‍රම බාහු රජු හා ගජබාහු අතර මේ ගියුසුමෙන් පස්සේ මානාභරණ සිය සටන අත්හරින්නේ නැහැ. නමුත් ගජබාහුගේ මරණයෙන් පස්සේ දෙවෙනි මානාභරණ පරාක්‍රම බාහු සමග සටනට පැමිණෙනවා. එහිදී දෙවෙනි මානාභරණ මරණයට පත් වෙනවා. දෙවෙනි මානාභරණ මරණයට පරාජයට පත් වෙලා රුහුණට පලා යනවා. දෙවෙනි මානාභරණ පරාජයට පත් වෙලා රුහුණට පලා යනවා. මේ අනුව පොළොන්නරුවේ බලය පිහිටුවා ගැනීමට පරාක්‍රම බාහු රජතුමාට හැකියාව ලැබෙනවා. නමුත් මේ දෙවෙනි මානාභරණ ටික කාලයකින් මිය ගියාට පස්සේ දෙවෙනි මානාභරණගේ පියා මේ මව උනේ සුගලාභිසව. එතකොට සුගලාභිසව මොකද කරන්නේ? මේ හමුදාවට නායකත්වය දෙමින් රජිට විරුද්ධව සටන් මෙහෙවනවා. මොකද මේ අවධිය වෙන විට රාජ්‍ය උරුමේ සංකේතයක් විදිහට තිබ්බේ
දළදාවහා පාත්‍රාධාතු මේ සිකුලා දෙවිය අත තමයි පැවතුනේ. එසේ යුගලා දෙවිය අතර පැවතෙද්දී මේ පූජනීය වස්තුව සමාභාරයේ තබා ගනිමින් අකණ්ඩව සටන් කටයුතු මෙහෙයනවා. නමුත් සංවිධානාත්මක සටනක් මෙහෙයවීමෙන් මේ යමී සුබලා දෙවිය පරාජය කරන්න පළවෙනි පරාක්‍රම බහු රජතුමාට හැකියාව ලැබුණා. මේ සුගලා බිසව පරාජය කිරීමෙන් පස්සේ දළදාවහ පාත්‍රාධාතු සමාභාරයට ගැනීමට පරාක්‍රම බහු රජතුමාට හැකියාව ලැබෙනවා. මේ අනුව 1153 දී නැවත වරක් පරාක්‍රම බහු රජු යටතේ රට එක්සෙන්සත් පහ සමෘද්ධිමත් ශ්‍රී ලංකාවක් බිහි කිරීමට හැකියාව මෙයින් ලැබෙනවා. පැහැදිලි නේද ඔය ටික? නැවත වතාවක් හොඳට කියව ගන්න. එතකොට ඔයගොල්ලෝ මනාව මේ පාඩම පැහැදිලි කරගන්න පුළුවන්. කතා කරමු මේ ආර්ථික සංවර්ධන කටයුතු සම්බන්ධව. ව්‍යවෘතයේ ආර්ථික කටයුතු සංවර්ධනය ගැන අපි කතා කරද්දී මේ පරාක්‍රම බහු රජුගේ ආර්ථික කටයුතු ආරම්භ වෙන්නේ දක්ෂිණ දේශයේ පාලකයා වෙහෙට. ඔයාලට මතකයි අපි කතා කරා අහසින් වැටෙන එකදී බිලක්වත් මිනිස් ලෝකෝපාකාරයෙන් තොරව මුහුදට පලා යෑම නුසුදුසුය කියලා පරාක්‍රම බහු රජතුමා ආදර්ශ පාටිය කරගෙන තමයි මේ ආර්ථික කටයුතු නගා සිටුවීමට කටයුතු කරන්නේ. ඉතින් දුවේ පුතේ මේ අනුව දැඳුරුවේ ජලය කුෂි මේ කටයුතු වලට යොදා ගැනීම සඳහා අමුණු බැඳ ජලය හරවා තිබෙනවා. ඒ ස්ථාන තුනක් ගැන වංශ කතාවේ සඳහන් වෙනවා. කුඩපද්ද, සූකර නිච්චර, දෝර දන්තික. මෙතනින් සටහන් කරගන්න දුවේ පුතේ දැඳුරුවේ අමුණා බැඳලා ඒ අමුණු බැඳපු ස්ථාන තුනක් ගැන සඳහන් වෙනවා. මොකද්ද මේක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. ඉතින්දා තරුවක් දාලා මතක තියාගන්න. පොට්ටබද්ද, සූකර නිච්චර, දොර දන්තික. මේ වචන තියෙන විදිහත් බලන්න. හරිද? මොකද මේ වචන තියෙන විදිහ වැදගත්. ඔයගොල්ලෝ එකන් වචනේ වැරදිවට ලිව්ව වැරදි. ඒක නිසා මතක තියාගන්න පොට්ටබද්ද, සූකර නිච්චර, දොර දන්තික යනුවෙන් මේ ස්ථාන තුන හඳුන්වලා තියෙනවා. එසේම කුඩා වැව් නිර්මාණය කිරීමේදී මෙන්ම වැව් අමුණු ප්‍රතිසංස්කරණය කිරීමද සිද්ධ වෙනවා. මේ කුඩා වැව් නිර්මාණය කිරීම වගේම මේ වැව් අමුණු රසක් ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතුද මේ තුමා විසින් ආර්ථික කටයුතු නගා සිටුවීමේ මූලික පියවරක් වශයෙන් සිද්ධ කරනවා. එතකොට පරාක්‍රම බහු රජුගේ කාලයේදී කළුගඟ හා බෙන්තරගඟ අතර පිහිටි පස්තුන් කෝරළේ වගුරු බිම් ජලයේ බස්සවා මේ බිම් සංවර්ධනය කිරීමට මෙතුමා කටයුතු කරනවා. කරදුවේ පුතේ මොකද්ද පරාක්‍රම බහු රජතුමාගේ ආර්ථික කටයුතු වලදී සිද්ධ කරන තවත් වැදගත්ය? මේ කළුගඟ හා බෙන්තරගඟ අතර පිහිටි මේ පස්තුන් කෝරළේ වගුරු බිම් ජලයේ බස්සවා එම බිම් සංවර්ධනය කිරීමට කටයුතු කරනවා. උට රජු පොළොන්නරුවේ බලයට පත්වීමෙන් පසු කෘෂිකාර්මික සංවර්ධනයට ඉමහත් සේවයක් සිද්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ රජතුමා පොළොන්නරුවේ බලයට පත්වීමෙන් පස්සේ කෘෂිකාර්මික සංවර්ධනය සඳහා ඉමහත් සේවයක් ඉටු කිරීමට රජතුමා කටයුතු කරනවා. එතකොට මේ රජතුමාගේ අපි වාරි මාර්ග මේ කර්මාන්තය ගැන ගත්තහම වාරි කර්මාන්තය සම්බන්ධව පොළොන්නරුවේ පරාක්‍රම සමුද්‍රය විශිෂ්ට නිර්මාණයක් විදිහට දුවේ පුතේ සලකනවා. මේ පරාක්‍රම බහු රජතුමාගේ විශිෂ්ට නිර්මාණයක් වෙනවා පරාක්‍රම සමුද්‍රය. ඔයගොල්ලෝ තමාට දන්නවත් ඇති නොදන්නවත් ඇති. හැබැයි මේක එතනින් සටහන් කරගන්න පුතේ පොළොන්නරුවේ පරාක්‍රම සමුද්‍රය පරාක්‍රම බහු රජතුමාගේ විශිෂ්ට නිර්මාණය. ඉත ඊළඟට මේ තෝපා වැව හා දුඹුතුළු වැව වැව් දෙක ඒකාබද්ධ කිරීමෙන් මේ වැව නිර්මාණය කළා තියෙනවා. මේ එතකොට පරාක්‍රම සමුද්‍ර නිර්මාණය කරලා තියෙන්නේ තෝපා වැවයි දුඹුතුළු වැවයි ඒකාබද්ධ කිරීම. ඒකත් සටහන් කරගන්න තෝපා වැව දුඹුතුළු කිරීම දුඹුතුළු වැව මේ දෙක එකතු කළා තමයි මේ පරාක්‍රම සමුද්‍රය හදලා තියෙන්නේ. අපිට මේතුමාගේ කාලයේදී වාරි මාර්ග 900 1910කුත් මහවැව් 163ක්ද කරවල ලැබයි මහාවංශයේ සඳහන් වෙනවා. ඊට අමතරව වැව් අමුණු හා කුඩා වැව්ද යනවා තිබේ. වගේම වැව් හා කුඩා අමුණුද මේ කාලයේදී සකස් කරලා තියෙනවා. මේ ටික පැහැදිලිද? හරි. නැවත වතාවක් මේ ටික බලාගන්න ආර්ථික කටයුතු ගැන කතා කරද්දී පුතේ මම කියුවා ඔයගොල්ලන්ට
මේ පරාක්‍රම බාහු රජතුමාගේ ආර්ථික කටයුතු ආරම්භ වුණේ දක්ෂින දේශයේ ඉඳලා. ඒකට මේ දැඳුරු ඔයේ ජලයේ කුෂි කටයුතු සඳහා යොදා ගැනීමට අමුණක් බැල ජලය හරවා තිබෙනවා. ඒකෙදී ස්ථාන තුනක් ගැන වංශ කතාවේ සඳහන් වෙනවා කිව්වා. පොට්ටබද්ද, සුකර නිච්චර, දෝර දන්තික. යනු මේ ස්ථාන තුන. ඇස්සේ මේකේ කුඩා වැව් විශාල කිරීමෙන් මෙන්ම තවත් වැව් අමු රසක් ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතු සිද්ධ කරලා තියෙනවා. ඇස පරාක්‍රම බාහු රජුගේ කාලයේදී මේ කළුගඟ හා බෙන්තර ගඟ අතර පිහිටි පස්දුම් කෝරුවේ කියන මේ වගුරු බිම් ගොඩ කරවල ජලයේ බැලලා බැස්සෙන් බල කියන්නේ බැස්සවීමට බස්සවා ඒව සංවර්ධන කටයුතු සිද්ධ කරලා තියෙනවා. රජු පොළොන්නරුවේ බලයට පත් වීමෙන් පසු කෘෂිකාර්මික සංවර්ධනයට ඉමහත් සේවයක් සිදු කරලා තියෙනවා. මේ රජුගේ වාරිකර්මාන්ත කටයුතු අතර පොළොන්නරුවේ පරාක්‍රම සමුද්‍රය විශිෂ්ට නිර්මාණයක් විදිහට තමයි සැලකෙන්නේ. මේකට තෝපා වැවයි දුඹුතුළු වැවයි එකතු කරලා මේ වැව් දෙකේක බද්ධ කිරීමෙන් තමයි මේ වැව නිර්මාණය කළා තියෙන්නේ. එතකොට මේතුමාගේ රාජ්‍ය කාලයේදී වාරි මාර්ග 3910ක් ද මහ වැව් 163ක් ද ඉදි කළා තියෙනවා. ඊට අමතරව මේ අමුණු හා කුඩා වැව්ද ඉදි කිරීමේ කටයුතු සිද්ධ කළා තියෙනවා. එතකොට ආර්ථික කටයුතු සම්බන්ධව ඇහුවොත් ඔයාලට මේ විස්තරය ලියන්න පුළුවන් වෙන්න ඕනේ. මේ සම්බන්ධව මොනවද ප්‍රධාන නිර්මාණ කළා තියෙන්නේ, ඊට පස්සේ ඒ සඳහා යොදාගත්තේ දැන් බලපු අමුණු තුන මොකද්ද, ඊට පස්සේ ප්‍රධාන ගංගාව මොකද්ද, මේ කොච්චර වාරි මාර්ග ඉදි කළා තියෙනවද, මහවැව් කොපමණ ඉදි කළා තියෙනවද කියන ওই ටික සහ වගුරු බිම් ගඩ කිරීම, පස්තුන් කොළලේ වගුරු බිම් ගඩ කිරීම සම්බන්ධ සිද්ධිය ඔයගොල්ලන්ට කියන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට තමයි මේ ආර්ථික කටයුතු සම්බන්ධ පැහැදිලි උත්තරයක් ඔයගොල්ලන්ට ලියන්න පුළුවන් වෙන්නේ. ඒ ටික ඉතා පැහැදිලි නේද ඔයගොල්ලන්ට? ශාසනික කටයුතු පිළිබඳ. ශාසනික කටයුතු පිළිබඳව සලකා බලද්දී දුවේ පුතේ මේ බුද්ධ ශාසනයේ අභිවෘද්ධිය උදෙසා මහා පරාක්‍රම බාහු රජතුමා විශාල සේවයක් සිද්ධ කරලා තියෙනවා. ඒතුමා තුන්නිකාය සමගි කොට සංඝ ශාසනයේ සමගිය ඇති කිරීමට කටයුතු කරනවා. ඒ වගේම තමයි දුවේ පුතේ මේ පොළොන්නරුව කතිකාවත පිහිටුවීමට පුරෝගාමි වෙනවා. පොළොන්නරුවේ මේ කතිකාවත උත්තරාරාමයේවත් ගල් විහාර ශිලාලිපිය විදිහට සැලක කතිකාවත මේ පොළොන්නරුවේ කතිකාවත උත්තරාරාමයේවත් ගල් විහාර ශිලාලිපියක කියලා තියෙනවා. එතකොට පොත්ගුල් විහාරය පොළොන්නරුවේ කිරිවෙහෙර පබළු වෙහෙර මේතුමා කරවු විහාරස්ථාන කීපයක් විදිහට තමයි සලකන්නේ. අනුරාධපුරයේ වෙහෙර විහාරස්ථාන ප්‍රතිසංස්කරණය කිරීමටද මේතුමා කටයුතු කරනවා. එතකොට ශාසනික කටයුතු කියලා කතා කරද්දී දුවේ පුතේ පරාක්‍රම බාහු රජතුමා විශාල සේවයක් කළා තියෙනවානේ බුද්ධ ශාසනය අභිවෘද්ධිය සඳහා. එතකොට මොනවද කරේ? තුන්නිකාය සමගි කරවීම. මෙතෙන් ලියා ගන්න. තුන්නිකාය සමගි කරවීම, පොළොන්නරුව කතිකාවත ඇති කිරීම, ඊට පස්සේ ලියා ගන්න වෙහෙර විහාර කෙරවීම කරවීම කියලා. පොත්ගුල් විහාරය, පොළොන්නරුවේ කිරිවෙහෙර, පබළු විහාර. පොත්ගුල් විහාරය, පොළොන්නරුවේ කිරිවෙහෙර, පබළු විහාර. පොත්ගුල් විහාරය, පොළොන්නරුවේ කිරිවෙහෙර, පබළු විහාර කියන මේ වෙහෙර විහාර ඉදිරිපිටීමේ කටයුතු මෙතුමා විසින් සිද්ධ කරලා තියෙනවා. ඒකට අනුරාධපුරයේ තිබ්බ වෙහෙර විහාරස්ථාන කරවීමට කටයුතු කරලා තියෙනවා. එතකොට ශාසනික කටයුතු කළ හැව මොනවද ලියන්න ඕනේ? පරාක්‍රම බාහු රජතුමා බුද්ධ ශාසනයේ අභිවෘද්ධිය සඳහා විශාල සේවයක් කරලා තියෙනවා. තුන්නිකාය සමගි කර සමගි කොට සංඝ ශාසනයේ සමගිය ඇති කරලා. පොළොන්නරුව කතිකාවත පිහිටෙව්ව මේක තියෙන්නේ කොහෙද? පොළොන්නරුවේ උත්තරාරාමයේවත් ගල් විහාරයේ සෙදිපියක මේක කියලා තියෙනවා. අමතරව මේතුමා විසින් ඉදි කරපු වෙහෙර විහාර ගත්තාම පොත්ගුල් විහාරය, පොළොන්නරුවේ කිරිවෙහෙර, පබළු විහාරය. ඊට අමතරව මේ අනුරාධපුරයේ වෙහෙර විහාරස්ථාන ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතු සිද්ධ කරලා තියෙනවා. එතකොට ඔය ටික මේ ටික සඳහන් කරලා තියෙන්න ඕනේ ඔයාලගේ උත්තරේදී. අද ඉතා පැහැදිලි උත්තරයක් මේ දෙක කියවිලා තියෙන්න ඕනේ. තේරුණා නේද? පරාක්‍රම බාහු රජතුමාගේ විදේශ ප්‍රතිපත්ති.
විදේශ ප්‍රතිපත්තිය මොන ආකාරයෙන්ද ක්‍රියාත්මක වුණේ කියලා. උඹට මේ පරාක්‍රමබාහු රජතුමාගේ විදේශ කටයුතු පිළිබඳ විමසනකොට උරුමය හා දකුණු ඉන්දියාව සමග එතුමා කටයුතු කළා තියෙනවා. මේ විදේශ කටයුතු සඳහා සම්බන්ධ වෙලා තියෙනවා බුරුමය සහ දකුණු ඉන්දියාව සමග කටයුතු කළ ආකාරය ඉතා පැහැදිලි වෙනවා. එතකොට මේ ලංකාව සහ බුරුමය මේවා බුරුමය කියන්නේ සාමාන්‍ය දේශය කියලා මුලින් කියනවානේ නේද? ඊට පස්සේ අතර වෙළඳ ආගමික සම්බන්ධතා දිගු කලක සිට පැවතිලා තියෙනවා. එතකොට මේ ලංකාව සහ බුරුමය, ඒ කියන්නේ බුරුමය කියන්නේ සාමාන්‍ය දේශය කියලා කියනවා බුරුමයටම මුලින් මේ දැන් බුරුමය කියලා හඳුන්වනවා. එතකොට මේ සාමාන්‍ය දේශය අතර වෙළඳ සහ ආගමික කටයුතු සම්බන්ධව පැවතිලා තියෙනවා. සම්බන්ධතා අනිත් ඒත් බුරුම පාලකයා උනේ අලවන් සිටු රජු ලංකාවට විරුද්ධ ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම නිසා එම සම්බන්ධතාවයේ මෙකල පළුදු වීම සිද්ධ වෙනවා. එතකොට මෙකල බුරුමේ පාලකයා වෙන්නේ කවුද? මේ අලවන් සිටු රජු. ලංකාවට විරුද්ධ ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම නිසා එම සම්බන්ධතා මෙකල පළුදු වීම සිද්ධ වෙනවා. මේ නිසා ක්‍රිස්තු වර්ෂ 1164 දී පමණ බුරුමය ආක්‍රමණය කිරීමට පරාක්‍රමබාහු රජතුමා කටයුතු කරනවා. කියන්නේ 1164 දී පමණ බුරුමය ආක්‍රමණය කරන්න පරාක්‍රමබාහු රජතුමා කටයුතු කරනවා. මෙතන ලියාගන්න බුරුමය කියලා ලියලා සාමාන්‍ය දේශය කියලා ලියාගන්න ක්‍රිස්තු වර්ෂ 1164 පරාක්‍රමබාහු රජතුමා බුරුමය ආක්‍රමණය කිරීම එකල රජු අලවන්සිතු රජු නැත්නම් බුරුම පාලකයා අලවන්සිතු රජු කියලා ලියාගන්න. හරිනේ. ඒ සඳහා මේ නගරගිරි කිත්ති සෙනවියා යටතේ නාවික හමුදාවක් යවනවා. එතකොට මේ නගරගිරි කිත්ති සෙනවියා යටතේ තමයි නාවික හමුදාවක් යවන්නේ. ලාංකික හමුදාවෙහි ජයග්‍රහණය කිරීමට හැකියාව ලැබෙන. ඒ කියන්නේ ලාංකික රජු මේ නගරගිරි කිත්ති සෙනවියා යටතේ තමයි යවන්නේ. හමුදාවක් එසමී හමුදාවේ යවුවහම මේ සටනින් ජයග්‍රහණය කරන්න ලාංකික හමුදාවට හැකියාව ලැබෙනවා. එසමී බුරුම ආක්‍රමණය සම්බන්ධව මේ ලැබූ ජයග්‍රහණය අත්කර දීම ගැන නගරගිරි කිත්ති සෙනවියා සෙනවියාට රජතුමාගෙන් ගම්බිම් තියාග වශයෙන් ලැබෙනවා. මේක සඳහන් වෙන්නේ කොහෙද? මේක සඳහන් වෙනවා දුවේ පුතේ දෙවනගල සෙල්ලිපියේ සඳහන් වෙනවා කෑගල්ල දිස්ත්‍රික්කයේ මාවනැල්ල මේ කලාපේටත් මේ දෙවනගල සෙල්ලිපියේ සඳහන් වෙනවා මේ බුරුම දේශය ආක්‍රමණය කළ ජයග්‍රහණය කරපු නගරගිරි කිත්ති සෙනවියාට ගම්බිම් තියාග වශයෙන් ලැබුණා කියලා මේ දෙවනගල සෙල්ලිපියේ සඳහන් වෙනවා. මොකද මේ ඉන්දියාවේ පාණ්ඩ්‍ය රාජ්‍යයේ රජකම සම්බන්ධව ඇති වූ සටනක් සඳහා පරාක්‍රමබාහු රජතුමා වැඩියත් වෙනවා. ඉන්දියාවේ පාණ්ඩ්‍ය රාජ්‍යයේ රජකම සම්බන්ධයෙන් ඇති වූ සටනක් සඳහා මේ පරාක්‍රමබාහු රජතුමා වැඩිහත් වෙලා තියෙනවා. එතකොට දැන් මේ රජතුමා විදේශීය පාලන සඳක් කටයුතු සඳහාත් සම්බන්ධ වෙලා තියෙනවා. ඊපස්සේ මේ පරාක්‍රමබාහු රජු මේ පාණ්ඩ්‍ය රාජ්‍යයේ පාලකයා වෙන්නේ පාලකයා පරාක්‍රම පාණ්ඩ්‍යට විරුද්ධව කුලසේකර නම් කුමාරයෙක් සමග සටනක් ඇති කරගන්නවා. පරාක්‍රම පාණ්ඩ්‍ය රජු පරාක්‍රමබාහු රජුගෙන් උදල් ඉල්ලීම නිසා මේ නගර පුරහා ජගත් විජය නම් සෙනවියන් දෙදෙනා යටතේ සේනාවක් යැවීමට රජතුමා පියවර ගන්නවා. එතකොට මේ දැන් පාණ්ඩ්‍ය දේශයේ පාලකයා පරාක්‍රම පාණ්ඩ්‍යට විරුද්ධව මේ කුලසේකර නම් කුමාරයෙක් සටනක් ඇති කරනවා. එතකොට පරාක්‍රමබාහු රජතුමාගෙන් මේ සඳහා උදව් ඉල්ලනවා. ඒකෙදි ලංකාපුරහා ජගත් විජය නම් මේ සෙනවියන් දෙදෙනේ එක්ක සේනාවක් යැවීමට රජතුමා මේ පාණ්ඩ්‍ය දේශයට සේනාවක් යැවීමට රජතුමා මෙහිදී කටයුතු කරනවා. එතකොට අපි පරාක්‍රමබාහු රජුගේ විදේශ ප්‍රතිපත්තිය ගැන කතා කරද්දී අපිට ප්‍රධාන වශයෙන්ම මේ පරාක්‍රමබාහු රජතුමා විදේශ කටයුතු මේ බුරුමය හා දකුණු ඉන්දියාව සමග පවත්වාගෙන තියෙනවා. එතකොට මේ මෙතනදී එතුමා කටයුතු කළ ආකාරය ඊට වඩා වැදගත් වෙනවා. මේ ලංකාව
Guru menetap ramanya desa antara wilayah agama ke sambandita itu kali ya tidak dapat bertegene nawan. Namun me guru me alaman situ kali kaya agi kali ini me pratipati walaupun guru dewa khati itu karena. Eka nisa raja itu ma, namanya parakram bahu raja itu ma Kristuai cedah sekarang hati hati ini guru me desa akramanya karena ma akramanya telah berdua. Amin. Ya akramanya itu hamda bayarannya negara diri kiti hewa. Nam senewia ya tete tamai me hamuda waya warni pasi langka hamuda wate jayagrahane labenawa pasme buruma akramanayen pasi langkawa jayagrahane karaganeema nisa nagara giri kittida senewiyata tambin pradahanayak kara kela me dewanagala sellipiye sandahan wenawa kela api kiyunu itasse me indiyawe paandya rajya rajakama sambandha aktiwu satanak langa mediyak thuna kela sandahan wenawa එතනදී ප්‍රධාන වශයෙන්ම මේ පාණ්ඩේ දේශයේ රජතුමා වෙන්නේ පාණ්ඩේ මේ පරාක්‍රම පාණ්ඩේට එරෙහිව මේ කුලසේකර නම් කුමාරයේ සටනක් දියත් කරනවා ඒකෙදී රජතුමාගෙන් මේ පරාක්‍රම බව රජතුමාගෙන් උදව් ඉල්ලනවා පරාක්‍රම බව රජතුමා ලංකාපුරහා දාගත් විජය නම් සෙනගියන් දෙදෙනෙක් යටතේ සේනාවක් යැවීමට රජතුමා පියවර ගන්නවා කොට ওই ටික තමයි අපිට පරාක්‍රම බාහු රජතුමා යටතේ කතා කරන්න තියෙන්නේ. පොඩ්ඩ ඔයගොල්ලන්ට පරාක්‍රම බාහු රජතුමා සම්බන්ධව ඉතා පැහැදිලි විස්තරයක් මෙතනදී ලබා ගන්න පුළුවන්. එතකොට දැන් ඔයගොල්ලන්ට පැහැදිලිද මේ ටික? හරි. මේ ටික මං හිතන ඔයගොල්ලන්ට ඉතා පැහැදිලි කියලා ඒ පැහැදිලිතාවයත් එක්ක නැවත නැවත දෙපාරක් විතර මේක අහන්න. එතකොට ඔයගොල්ලන්ට ඒ පාඩම ඉතා පැහැදිලි වෙනවා මොකද මම කොටස් කොටස් වශයෙන් නැවත පැහැදිලි කරගෙන ආපු නිසා මේ පරාක්‍රම බාහු කියන සම්පූර්ණ කොටස පැහැදිලි කරන්න යන්නේ ඔයගොල්ලන්ට මේක නැවත රිවයින් කරලා බලන්න පුළුවන් පැහැදිලිද හරි එහෙනම් අපි ඔයගොල්ලෝ අපේ YouTube එක subscribe කරලා නැත්නම් දිගටම subscribe කරලා දිගටම සම්බන්ධ වෙන්න අපි අවසාන වශයෙන් නිශ්ශංක මල්ල රජතුමා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා අවසානයේ අද මේ පාඩමේ අවසාන වීඩියෝ එකේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දිගටම මේ පාඩම් සඳහා සම්බන්ධ වෙන්න ඔයගොල්ලෝගේ යාළුවන් අතරත් මේක බෙදා හරින්න ඒගොල්ලන්ටත් ඔබ මේ අවස්ථාව ලබා දෙන්න මේ පාඩම් මාලාව සඳහා එකතු වෙන්න ඉදිරියේදී දිගටම සම්බන්ධ වෙන්න කියලා මම ඉල්ලා සිටිනවා ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා දීපිට අපි ඊළඟ වීඩියෝ එකේ නැවත හමු වෙමු